සුබ දවසක්. අදත් අමරණා මෙඩ්සර්ව් සුවිශේෂී වෛද්‍ය විද්‍යා channel එකේ. අද කතා කරන තත්වය රෝග තත්ත්වයක්ම නොවේ. නමුත් ගොඩක් උදවිලි මේක තියෙනවා. එක පවුලේ කෙනෙක් මේක කරනවා වෙන්න පුළුවන්. සමහර විනෝදයට වගේ කරන උදවියක් ඉන්නවා විශේෂයෙන්ම ළමයි. ඉතින් මේක සමහර එහෙම තිබුණත් එච්චර තැකීමක් කරන්නේ. ඒක සාමාන්‍ය දෙයක් බවට පත්වෙච්ච තත්වයක් ඇත්ත වශයෙන්. ඉතින් මොකද්ද මේ තත්වය? මේ තත්වය තමයි මේ ඇට කැඩෙන එක. ඇට කැඩෙනවා කියලා කියන්නේ සංදියක් නවනකොට එහෙම නැත්නම් සංදියක් දිගාරිනකොට මේ සද්දයක් එනවා. එහෙම නැත්නම් සමහර පුරුදු වෙලා ඉන්නවා මේ අත් දෙක ඇඟිලි එකට එක හිර කරගෙන ශබ්දය ඇති කරන්න. ඇඟිලි නවල ශබ්දය ඇති කරන්න. ඒකයි මම කලින් සඳහන් කළේ. සමහර ළමයි ඉන්නවා පවුලේ මේ ඇඟිලි නවල ටක් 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 ගාලා ඇට කඩලා පෙන්නනවා. එයාට වේදනාවකුත් නැහැ. මොකද ප්‍රශ්නයක් නැහැ. නමුත් සද්දය ඇහෙනවා ලොක්කොට. ඒක බෙල්ල හරවනකොට එන්න පුළුවන්. එහෙම නැත්නම් කකුල් වල විලුඹ හරිය විශේෂයෙන්ම ඇන්කල් ජොයින්ට් එක වල්ලු කරකවනට එන්න පුළුවන්. දණහිස් නමනකොට දිගාරනකොට එන්න පුළුවන්. කොන්දෙන් කොන්ද නමනකොට දිගාරනකොට එන්න පුළුවන්. මේ වගේ ඉතින් තැන් තියෙනවා. ඉතින් මේ ශබ්දේ සමහරව එච්චර ලොකු තැකීමක් කරන්නේ. බොහෝ දුරට වේදනාව රහිතව තමයි මේක සිද්ධ වෙන්නේ. වේදනාව රහිතව සිද්ධ වෙනකොට කාටවත් එච්චර ගාණක් නැහැ. ඉතින් සමහරව එක එක දේවල් හිතාගෙන ඉන්නවා. සමහරව හිතාගෙන ඉන්නවා මේ අස්ති ගෙවිලා කියලා හිතාගෙන ඉන්නවා. සමහරව හිතාගෙන ඉන්නවා කාර්ලේජ් ගෙවිලා කියලා එහෙම හිතාගෙන ඉන්නවා. සමහරව හිතාගෙන ඉන්නවා මේ තමන්ගේ ජොයින්ට් එකේ මොකක් හරි ලෙඩක් එන්න තමයි යන්නේ. උනාට දැනට එච්චර අවුලක් නැහැ කියලා එහෙම හිතන උදවියක් ඉන්නවා. ඒ වගේ හේතු තමන්ම හිතාගෙන ඉන්නවා. වෛද්‍යවරුන්ගෙන් අහලත් නැහැ මේක ඇයි මෙහෙම වෙන්නේ කියලා. ඉතින් සමහර වෛද්‍යවරු විශේෂයෙන් වෛද්‍යවරු කියන නුසුදුසු පුද්ගලයා ගාවට ගියොත් නම් කොහොමවත් හේතුවක් හොයාගන්න හම්බ වෙන්නේ. තමන්ට හිතෙන ඒවා කියන්නේ. ඉතින් මේ සංදියකින් මේ වගේ શબ્දයක් එන්නේ ඇයි කියලා හිතලා බැලුවද කියන එක පොඩ්ඩක් හිතලා බලන්න. මේක සමහරව විතරයි ටිකක් ගැඹුරට හිතලා බලන්න ඇයි මෙහෙම වෙන්නේ කියලා. ඉතින් මේකට හේතුත් මම දැක්කා සමහර වෙලාවට මේ Facebook එකේ දාලා තියෙනවා සමහර තැන්වල හරිම හේතු නොවේ දාලා තියෙන එකක් දෙකක් තිබුණා යම් කිට්ටුවේ යන හේතු. ඉතින් සමහරව වැරදි මතවලට යනවා ඒවා බලලා. ඉතින් හරි දෙයක් අපි බලමු මේ සංදියක් ඇයි මේ වෙනි શબ્දයන් නිකුත් කරන්නේ කියලා. සංදිය චලනය වෙනකොට ඒකට හේතු කීපයක් තියෙනවා. ඉතින් තමන්ට වේදනාවක් නැතුව මේක සිද්ධ වෙනවා නම් ගොඩක් උදේ ප්‍රතිකාර කරන්න උත්සාහ කරන්නේ නැහැ. නමුත් ළමයෙකුට මේක තියෙනවා නම් දෙමාපියෝ අන්න එතකොට පොඩ්ඩක් උනන්දු වෙනවා. මේ ළමයාට මේක ලෙඩක්ද කියලා බලා ගන්න. එහෙම අවස්ථාවක් තියෙනවා. ඉතින් සමහරුන්ට මේක සිද්ධ වෙන්නේ තමන් ඕනකමින් කළොත්. ටිකක් සංදියට බර වැටෙන විදිහට දෙයක් කළොත් තමයි සමහරුන්ට ඒක තේරෙන්නේ. ඉතින් සමහර වෙලාවට ළමයි මේ අත් දෙක එකට තද කරලා නමලා මේ සද්දය ඇති කළොත් මිස නිකන් හිටියට ඇති වෙන්නේ නැහැ සමහර වෙලාවට. එවැනි අවස්ථාවලදී කිසිම දෙයක් කරන්න අවශ්‍යතාවයකුත් ඇත්තේ නැහැ. නමුත් සමහරුන්ට සාමාන්‍ය චලනවලදී මේක එන්න ගන්නවා. අන්න එතකොට යාට ගැටලුවක් පිරිසක් මැද්දට යන්න ගැටලුවක්. එතකොට ගැටලුකාරී තත්ත්වයක් එනවා. එවැනි උදවිය අපි ළඟට ඇවිල්ලත් තියෙන ප්‍රතිකාර ගන්න. ඉතින් සංදියකින් ශබ්දයක් එම වේදනාව එක්ක සම්බන්ධ වෙනවා නම් අනිවාර්යයෙන්ම සැලකිලිමත් විය යුතුයි. ඒ වගේම ඉදිමුමක් එතන තියෙනවා නම් අනිවාර්යයෙන්ම සැලකිලිමත් විය යුතුයි. නිකම් වේදනාව පළියටම එච්චර ගැටලුවක් නැහැ. ඉතින් මෙවැනි ශබ්දයක් එන්නේ ඇයි කියන එක හේතු කීපයක් විස්තර කරලා තියෙනවා. ඉතින් ඊට ඉස්සෙල්ලා බලන්න ඕනේ මේ සංදියක් හැදලා තියෙන්නේ කොහොමද කියලා. සංදියක් හැදලා තියෙන්නේ අස්ථි තියෙනවා. අස්ථි කොටස් දෙකක් දෙපැත්තේ තියෙනවා නැමෙන තැනක. ඊට මැද්දෙන් තියෙනවා කාටිලේජ් එක. එතකොට සංදිය වටේ තියෙනවා ඒ සංදිය වහගෙන තියෙන අපි කියනවා සිවිය සයිනෝවියල් මෙම්බ්‍රේන් කියලා. ඒක ඇතුලේ තමයි තරලය තියෙන්නේ. සංදි තරලය. සයිනෝවියල් ෆ්ලොයිඩ් එක. එතකොට හැමතිස්සෙම සංදියක් ගත්තාම කාටිලේජ් සහ සංදි තරලය පිරලා තියෙන්නේ. ඉතින් අර අපේ මේ වාහනයක තියෙන ජොයින්ට් එකක් වගේ තමයි අත් අවශ්‍යම. ඒක ස්නේහණීය වෙනවා. තෙල් දාලා වගේ. ඒක උඩ තමයි මේවා දුවන්නේ. ඉතින් මේකේ ගෙවීමක් ආවොත් අන්න ශබ්දය එන්න පුළුවන්. ගෙවීමක් ආවොත් කාර්ලේජ් ගෙවුනොත් ශබ්දය එන්න පුළුවන්. සමහරට ගෙවීමක් නැතුව එනවා. මේක ස්ලිප් වෙනකොට. මං කිව්වා අස්ථි දෙකයි කාර්ලේජ් තියෙන්නේ. අස්ථි දෙක මැද්දේ කාර්ලේජ් තියෙනවා. එකට කෝඩ එකක් වැඩ කරනකොට ස්ලිප් වෙනකොට ශබ්දයක් එන්න පුළුවන්. ගෙවීමක් නැතුව එන්න පුළුවන්. ගෙවීමක් නිසා එන්න පුළුවන්. නැතුවත් එන්න පුළුවන්. ඒ වගේම දැන් මම සඳහන් කළා සංදියේ සිවිය තියෙනවා. සිවිය වටේ තියෙන්නේ මාංශ පේශි වල අර බන්ධටි අපි කියන ටෙන්ඩන්ස් කියලා. ඒ ටික තියෙන්නේ. ඒකෙන්
අස්තිය ශක්තිමත් කරලා තියෙනවා. ඒ වගේම අස්තිය චලනවට එක උපකාර වෙනවා. වටේ මාංශ පේශි වල බන්ධනී. ඒ බන්ධනී කියන ඇත්ත වශයෙන්ම ගත්තාම ඒවත් නිකන් ලණු වගේ. මේවා එකක් උඩ එකක් යන තැන් තියෙනවා. සමහරවිට මේවා එකට එක ස්ලිප් වෙනකොට අන්න එකක් උඩ එක යනකොට සංදි චලනයකදී ශබ්දයක් එනවා. ඒක ගැටලුවක් නොවේ. අර යමකට තෙල් දාලා නැතුව තියෙද්දි එක උඩ එක යනකොට අපි හිතමු සරණේරුවක් කියලා. තෙල් දාලා නැත්නම් ශබ්දයක් එනවනේ. මොකද සරණේරුව ඒ කොටස් දෙකක් ගෑවෙනකොට ශබ්දයක් එනවා. ඒ වගේ දෙයක් තමයි තෙන්දි වෙන්නේ. එකට එක උඩ එකක් ස්ලිප් වීම නිසා, බන්ධනී ස්ලිප් වීම නිසා. ඒ වගේම දක්වනවා තවත් මේ සංදි සිවියේ විශේෂයෙන්ම මේ සංදියක් ඇතුලේ වායු බුබුලු හැදෙන්න පුළුවන් කියලා. වායු බුබුලු විශේෂයෙන්ම සිවියේ මේ වායු බුබුලු හැදුනහම ඒවා පුපුරනකොට අන්න එතකොට ශබ්දයක් ඇති වෙන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. ඒ වගේම සංදිය වටේ තියෙන මේ පටක කොටස් වල එකිනෙකට ඇතිලීම ගැන සඳහන් කළා. ඒ වගේම ප්‍රෙෂර් එකේ වෙනසක් ඇති වුණොත් විශේෂයෙන්ම සංදිය වටේ උඩින්ම තියෙන සම සහ යට තියෙන මාංශ පේශිය අතරේ ප්‍රෙෂර් එකේ වෙනසක් කියලා අපි කියනවා නෙගටිව් ප්‍රෙෂර් එකක් ආවොත් අන්න එතකොටත් ශබ්දයක් එන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. ඉතින් ඔය වගේ හේතු කිහිපයක් දක්වලා තියෙනවා මේකේ පැහැදිලි කිරීම විදිහට. ඔය කියපු එකක් තමයි බොහෝ දුරටම වෙන්නේ. ඔය කියපු හැම එක්කෙනාටම තියෙන්නේ ශබ්දය ආපු පළියටම ශබ්ද එන කෙනෙක්ගේ ඔය එකක් හෝ දෙකක් බොහෝ දුරට තියෙන්න පුළුවන්. ඒ වගේම දැන් සංදියක් ගෙවුනහම සමහර වෙලාවට ඒ ජොයින්ට් එකේ ශබ්දයට අමතරව මේ ක්‍රෙපිටස් කියලා කියන්නේ අපි සංදිය අල්ලගෙන ඒ ගෙවිච්ච සංදියක් තියෙනවා. සංදිය අල්ලගෙන අපි සංදිය නමන්න දිගාරිනකොත් අපිට අතට තේරෙනවා රළු දෙයක් එකට ගැටෙනවා වගේ. රෝගියාටත් තේරෙනවා සමහර වෙලාවට වෛද්‍යවරයාට තේරුම් ගන්න පුළුවන්. එවැනි දෙයකට කියන්නේ ක්‍රෙපිටස් කියලා. එතන සංදියක් කියනවා. නමුත් ඒ ගැනම නෙවෙයි අපි අද කතා කරන්නේ. අපි කතා කළේ සංදිවල ශබ්දයේම සම්බන්ධව. ඉතින් අරකට හේතුවක් විදිහට අපිට ගන්න පුළුවන් වයසක උදවිය වගේ සංදි රෝග තියෙන උදවිය ගැන කතා කරනකොට. ඉතින් මෙතෙන්දි සමහර දෙමාපියෝ දරුවෙක් එහෙම කරනවා නම් ඔහොම කරන්න එපා. ඔක ලෙඩක් වෙයි. ඔක ඉස්සරහට බලපායි කියලා එහෙම කියන අවස්ථා තියෙනවා. ඉතින් සමහර ළමයි ඉන්නවා මේක ඕනට වැඩි කරනවා. පුරුද්දක් විදිහට ඇබ්බැහි වෙලා. එහෙම කරන වෙලාවලුත් තියෙනවා. ඉතින් ඒ එච්චරම දුරට යන්න හොඳ නැහැ. එතකොට තියෙන ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. ඒත් අවශ්‍යම කොච්චර අහිත කරන්න නැති දෙයක් වුණත් ඕනට වැඩි කරන්න ගියොත් ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් ළමයෙක් එහෙම කළයි කියලා පස්සට රෝගී වෙනවා කියලා අදහසක් නැහැ. ඒ කියන්නේ ආතරයිටිස් වගේ තත්ත්වයක් එන්න පුළුවන්ද කියන එක කවුරු හවුවොත් එහෙම වෙන්නේ නැහැ කියන එක තමයි දෙන්න තියෙන උත්තරේ. එතකොට බොහෝ දුරටම මේකේ අවදානමක් නැහැ කියන එක කියන්න ඕනේ. ඒ විශේෂයෙන්ම වේදනාවක් සහ ඉදුමුවක් නැතුව එක වෙනවනම්. හැබැයි මේක කරදරයක් නම් Tamanට වැඩපළක් කරගන්න බැරි ගන්නට කරදරයක් නම් අනිත්‍යයේ අවදානයට යොමු වීමක් තියෙනවා නම් අන්න එතකොට වෛද්‍යවරු හම්බෙන්න පුළුවන්. ඉතින් මේකට වෛද්‍යවරු නොයෙකුත් ආකාරවල ප්‍රතිකාර ලබා දෙන අවස්ථා තියෙනවා. සමහර විට පොතක නැති ප්‍රතිකාරයක් වුණත් ලබා දෙනවා. අපි දැකලා දිනවා අපේ අත්දැකීමෙන් සමහර අවස්ථාවලදී. යම් මත්ස්‍ය සම්බන්ධ විටමින්ස් ලබා දීම මගින් මෙම තත්ත්වය සුව කරගන්න පුළුවන්. එහෙම සුව වෙච්ච අවස්ථා තියෙනවා. ඒ වගේම සමහර අවස්ථාවලදී කාටලේජ් වර්ධක බෙහෙත් එහෙම බෙහෙත් වර්ග තියෙනවා. එවැනි බෙහෙත් ලබා දුන්නාම සමහර උදවියට එම තත්ත්වය මග ඇරිලා යනවා. ඉතින් කොහොම වුණත් මෙවැනි තත්ත්වයක් තියෙනවා නම් වෛද්‍යවරයෙක් හරහා තමයි ප්‍රතිකාරයක් ලබා ගන්න ඕනේ. Tamanට ගිහිල්ලා හිතලා ප්‍රතිකාර ලබා ගන්න බෑ. ඒ වගේම අපි දැකලා තියෙනවා යම් දේවල් ආලේප කිරීම වගේ. අපි හිතමු සංදිගේ ශබ්දයක් එනවනම් ඔය ජෙල් වර්ග භාවිතා කිරීම. ඒ වගේ විශේෂයෙන්ම ආයුර්වේදීය වෛද්‍ය ප්‍රතිකාර මේක සම්බන්ධව ඉතාමත් උඩින් තියෙනවා කියලා කියන්න පුළුවන්. මෙවැනි අවස්ථාවලදී යම් තෙල් වර්ග භාවිතා කිරීම වගේ සම්පූර්ණයෙන්ම මේ තත්ත්වය මගේ අරුණ අවස්ථා අපි දැකලා තියෙනවා. හේතුව කුමක් වුණත් ඒ ශබ්දය නැති කර ගැනීම තමයි සමහර අවස්ථාවලදී වැදගත් වෙන්නේ. විද්‍යාත්මක හේතුව සමහරට එච්චරම වැදගත් වෙන්නේ ප්‍රතිකාරයක් කරන්න ගියාම. නමුත් අවබෝධය තියෙන එක හොඳයි. නමුත් සමහර අවස්ථා තියෙනවා අනවශ්‍ය පරිදි බෙහෙත් කරන්න ගිහිල්ලා අපි දැකලා තියෙනවා සමහර සුදුසුකම් නැති වෛද්‍යවරු විශේෂයෙන්ම ආයුර්වේදීය ප්‍රතිකාර සහ පාරම්පරික දේශීය වෛද්‍ය ප්‍රතිකාර කරනකොට මේ පත්තු බැඳලා ඒ වගේ දේවල් මේ සංදිය තද කරලා බැඳලා හිර කරලා අන්තිමට සංදියට නැති ප්‍රශ්නයක් ඇති වෙලා සංදියට ආතරයිටිස් කියන තත්ත්වය වුණත් එන්න පුළුවන්. ඕනට වැඩිය ප්‍රතිකාරයක් කරන්න ගියොත් අවබෝධයෙන් තොරව කරන්න ගියොත් එහෙම වෙච්ච අවස්ථා තියෙනවා. ඒ වගේම සංදියකින් ශබ්දයක් එනවනම් වේදනාව සහ ඉදිමුම සහිතව අනිවාර්යයෙන්ම රෝගී තත්ත්වයක්ද කියලා බලන්න ඕනේ. ඒක පරීක්ෂා කරලා බලන්න ඕනේ.
සුසුකම් තියෙන වෛද්‍යවරයෙක් අතින්. විශේෂයෙන්ම ආතරයිටිස් වගේ රෝගී තත්ත්වයක්ද එහෙම නැත්නම් සංධියේම වෙනත් ප්‍රශ්නයක්ද කියන එක සොයා බලන්න සිද්ධ වෙනවා. ඒ වගේම ප්‍රතිකාරයක් විදිහට සමහර වෙලාවට ඊටම වැදගත් මේ බෞද්ධ චිකිත්සක ප්‍රතිකාර. අපි කියන ෆිසිකල් තෙරපි. පුහුණු සුසුකම් තියෙන බෞද්ධ චිකිත්සකයෙක් ලවා යම් ව්‍යායාම වර්ග කරවීම මගින්. අන්න එතකොට සමනය කරගන්න පුළුවන් මෙම තත්ත්වය වේදනා රහිතව ශබ්දේ පමණක් එනවනම් අපි දැකලා තියෙනවා ව්‍යායාම වගිනුත් යම්කිසි පාලනයක් කරගන්න පුළුවන්. සමහරුන්ගේ කාලයක් තිබිලා ප්‍රතිකාරය නොකරම නැති වෙලා යන අවස්ථාත් තියෙනවා. ඉතින් කවුරු හරි අහන්න පුළුවන් මේ ශබ්දේ තියෙන කෙනාගේ විතරදර වායු බුබුලු හැදෙන්නේ. එයාගේ විතරද ඔය ටෙන්ඩන්ස් එක උඩ යන්නේ අර නෙගටිව් ප්‍රෙෂර් එකෙන් එයාට විතරද එහෙම අහන්න පුළුවන්. නමුත් හැමෝගෙම මේ තත්ත්වේ තියෙනවා. නමුත් හැමෝගෙම ශබ්දේ එන්නේ නැහැ කියන එක තමයි කියන්න තියෙන්නේ. ඉතින් බරපතල රෝගී තත්ත්වයක් නොවුනත් මේකටත් යම්කිසි පැහැදිලි කිරීමක් තියෙනවා. මේක රෝගී තත්ත්වයක් නොවේද කියලා තහවුරු කරගන්න හොඳයි ගොඩක් තියෙනවනේ. මේකට කරන්න දේවල් මොනවද කියන එක දැන් ඔයගලන්ට පැහැදිලි. ඉතින් සමහර අවස්ථාවලදී Tamanටම කරගන්න පුළුවන් යම් දේවල් ආලේප කරන විශේෂයෙන්ම තෙලක් වගේ එකක් ගෙදෙද්දී ආලේප කරගත්තයි කියලා කිසි ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඒ වගේම සමහර අයට මේ තත්ත්වය මග අරගන්න පුළුවන් අයිස් තිබීම මගින්. එහෙම නැත්නම් විශේෂයෙන්ම මේ රස දෙයකින් මද රසයේ තියෙන දෙයකින් තැවීම මගින් සීතල වගේම රසයේ මගිනුත් යම් ප්‍රතිකාර කරගන්න පුළුවන්. ගෙදර කරගන්න පුළුවන් බොහෝ දුරට. ඉතින් ඉඳලා හිටලා මේ ශබ්දයක් ආවයි කියලා කලබල වෙන්න අවශ්‍ය නැහැ. සමහරු වාඩි වෙලා නැගිට්ටත් ඇඳෙන් නැගිටිනකොටත් ඔයනි ශබ්ද එන්න පුළුවන්. සමහර වෙලාවට Tamanටම ඇහෙන්න ශබ්ද එන අවස්ථා තියෙනවා. සමහරට ටෙන්ඩන්ස් ඇදීම නිසාත් එහෙම වෙන වෙලාවල් තියෙනවා. හැබැයි එවැනි තත්ත්වයක් එක්ක උලුක්කක් වගේ ආවොත් අන්න එතකොට බලන්න ඕනේ මොකක් හරි ගැටලුවක් ආවද කියලා. සමහර ක්‍රීඩාවකින් පස්සේ මෙවැනි තත්ත්වයක් පුද්ගත වුණොත් ඒක සැලකිලිමත් වෙන්න ඕනේ. දැන් සමහරව ඉන්නවා ජිම්නාස්ටික්, කරාටේ, බොඩි බිල්ඩින්, මේ වේට් ලිෆ්ටින් වගේ ක්‍රීඩා කරන උදවිය, ඇත්ලටික් කරන උදවිය. අන්න එවැනි කෙනෙක්ගේ මෙම තත්ත්වයවත් ක්‍රීඩාවකින් පස්සේ අන්න එවැනි අවස්ථාවක නම් සැලකිලිමත් විය යුතුයි. මොකක් හරි සංධියක ප්‍රශ්නයක් ඇති වෙගෙන එනවද කියලා බලන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පැහැදිලි මේ තත්ත්වය භයානක තත්ත්වයක් නෙවෙයි. සමහර වෙලාවට කිසිම ප්‍රශ්නයක් නැති අවස්ථාවක්. කලතුරකින් ප්‍රශ්නයක් ඇති වෙන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ තත්ත්වයට ප්‍රතිකාර තියෙන්නේ. ඉතින් අදත් මම සමුගන්නවා අමරණ මෙඩ්සර්ව්ස් විශේෂ වෛද්‍ය චැනල් එකේ. අපි නැවත මුණ ගැසෙමු අලුත් දෙයක් සමග. සුබ දවසක් ඔබ සියලු දෙනාට.